පෙරපැවති ක්‍රමවේදයේදී තමා ජීවත් වන ප්‍රදේශයෙන් පිටත වරදකරුවෙකු වූ පුද්ගලයෙකුට දඩමුදල් ගෙවීම සඳහා නැවතත් එම ප්‍රදේශයේම පිහිටි පොලිස් ස්ථානයට යාමට සිදු වුණා. මේ ක්‍රමවේදයේ හේතුවෙන් කලකපටන් රියදුරන් දුෂ්කරතා රැසකට මුහුණ පා සිටියා. රියදුරන් කළ ඉල්ලීමද සැලකිල්ලට ගනිමින් නව ක්‍රමවේදය හඳුන්වා දුන් බව පොලිසිය පවසනවා. මේ දඩපත්‍රිකා ගෙවීමේ ක්‍රමවේදය ලංකාවේ ආරම්භ වෙලා අවුරුදු 30ක් 35ක් විතර වෙනවා. නමුත් ජනතාව දිගින් දිගටම පීඩා වින්දා මේ වර්ෂය අවසන් වීමට පෙර ශ්‍රී ලංකාවේ ජනතාවට යම්කිසි රතවාහන වරදක් සඳහා තමන් කැමතිනම් ඒ දඩපත්‍රිකාව තැපැල් කන්තෝරුවකට ගෙවන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ අවස්ථාවෙම තමන්ගේ ජංගම දුරකථනය හරහා ගෙවන්න පුළුවන්. ඕනෑම ජංගම දුරකථන ජාලයකට සම්බන්ධ දුරකථනයකින් ගෙවීමේ ක්‍රමවේදයක් අපි මේ වර්ෂයේ අවසානයේට පෙර අඳුනලා දෙනවා.